අයිබෝන් ජයන්ත උක්වත්ත බැංකුව ඉඳලා කතා කරන්නේ මේ වීඩියෝ එක Patreon team එකේ US stock trade කරන group එකට දවසේ මේක තමයි මම trade කරේ අද FSLY S&P 500 open එකේ පොඩ්ඩක් strong start එකක් ගත්තත් ඊට පස්සේ weak වුණා ඒ නිසා FSLY daily chart එකෙත් හොඳ setup එකක් තිබ්බා වගේම මේක pre-market price එක pre-market level එක 15.60 ගණන් මෙතනින් break වුණොත් අපිට chance එකක් තියෙන බව මම දැක්ක නිසා මේ වම් පැත්තේ තියෙන පළවෙනි arrow head එක වලට පේනවද දන්නේ නැහැ. එතනින් තමයි මම entry ගත්තේ $15.70. එතනින් පොඩි entry එකක් ගත්තේ share 100ක. ඊට පස්සේ මේ දෙවෙනි arrow head එක වලට පේනවා ඒක 15.67. එතනින් තවත් shares 200ක් add කරා short එකට. ඊට පස්සේ මෙතනින් තවත් 200ක් short එකට add කරාන් පස්සේ trade එක මට against ගියා. trade එක against ගියත් මම මේකේ market open එකේ high of day price එක 15.77 මම stop එක දාලා තිබ්බා 15.80ට. එහෙම වුණා නම් $80ක විතර risk එකක් මම අරන් තිබ්බා. stop out වුණා නම් $80ක් loss වෙනවා. ඉතින් මම ඊට පස්සේ මේ pull back එක hold කරන් හිටියා. trade එක pull back එකෙන් පස්සේ නැවත trade එක expect කරපු දිහාවට ගියා. ගිහලා මේ market එකේ low of the day price එකෙන් break වුණා එතනින් break වෙලා price එක trending downwards. මෙතනදී මම trade එකෙන් අයින් වුණා shares 400 500න් අයින් කරගත්තා. ඉතුරු 50 තාමත් යවන්න තිබ්බ මට. ඉතින් මම මේ trade එකේ ඉතුරු 50 මෙන්න මේ level එක 15.30 reach කරලා hard pull back එකක් එනකොට එතනින් අයින් වුණා. මට එක කාරණයක් මෙන්න මේ trend line එක මම දාලා තියෙන මේ trend line එක මෙන්න මේ trend line එක ටිකක් watch කරා නම් එහෙනම් ඒක trend failure එකක් විදිහට මම දකිනවා. නමුත් මම එතන trend line එකක් දාලා මම එච්චර notice කරේ නැහැ. ඒක නොදැක්ක නිසා මම අයින් වුණා. නමුත් තාමත් market එක overall down trend එක පැත්තට යනවා. අපි දන්නවා ඊයේ inflation number එක release වෙනවත් එක්කම higher inflation එකක් වාර්තා කරා. ඒ නිසා S&P 500 down අද දවසේ ඒ එක්කම මේවත් අද down වෙනවා. ඒ chance එක තමයි මේ stocks ගන්නෙ. ඉතින් මෙයා තාමත් trending downwards. මම 15.52 මම මතක විදිහට මගේ first entry එක 15.70 කොහමරි මේ මුළු positions තුනටම enter වුණාට පස්සේ මගේ average එක 15.62 තිබ්බා. දැන් මේ වෙනකොට 15.21 දක්වා වැටලා තියෙනවා. ඉතින් මම එච්චර මුළු trade එකෙම හිටියේ නැහැ. නමුත් සාර්ථක trade එකක් අද දවසේ FSLY සාමාන්‍ය හොඳ volume එකකුත් තිබ්බා, හොඳ momentum එකකුත් තිබ්බා. ඒකම සාර්ථකව අපිට trade එකක් ගන්න පුළුවන් වුණා. පෙරේද දවසේ මම හිතන්නේ loss වුණා. ඊයේ ඒ නිසා මම ටිකක් slow ගැව්වා. ඊයේ $40 profit එකක් තිබ්බා. අද දවසේ profit එක සාමාන්‍යයෙන් සතුටුදායකයි. ඔයාලට පේනවා උඩ කෙළවරේ මේ box එක level 2 එකට උඩින් බලන්න මේ තියෙන FSLY trade කරේ shares 500යි. එකම එක trade එකයි. ඒක කොටස් 3කට enter වෙලා කොටස් 2කින් exit වුණා. exit නොවී හිටියනම් තාමත් හොඳයි. මේ තාමත් trending downwards එමනම් මේකේ profitability එක තවත් වැඩි වෙනවා. 117ක් profit තිබ්බා. මම කොහොම නමුත් 112ක් වුණා. මේක pull back වුණා අන්තිම 50. ඒකෙන් අයින් වෙනකොට 112යි. දැන් මේ තාමත් downwards මට 130ක් 40ක් වගේ profit එකකින් අද දවසේ ඉවර කරන්නත් තිබ්බා. ඒක සත්‍යයෙන් 112යි මේ වෙනකොට 112යි 722යි අද දවසේ profitability එක. එච්චරයි. ඒක හොඳ trade එකක් ගත්තම ආයි එලෝ trade කරන්න යන්නේ. මෙතනින් දවස නිමා කරනවා. මෙතනින් සතියක් නිමා වෙනවා. ඊළඟට සුපුරුදු විදිහට ආයි Monday අපි Monday මම හිතන්නේ market holiday ගන්න නැහැ නේ. Monday regular දවසක්. Monday ආපහු stock market trade කරන්න ගන්නවා. අපි crypto trade කරා උදේ day trade ideas මම 4ක් share කරා. 4ම green profit target reach කරා. ඒ වගේම stock market එකේ අපි එකක් trade කරා. එයත් green. එතකොට total trades 5යි. crypto 4යි. US stock market එකේ 1යි 5ම green.
ඉතින් එහෙමනම් මම වීඩියෝ එක හමාර කරන්නම් ප්‍රශ්න තියෙනවා නම් අහන්න. මේකට සම්බන්ධ වෙලා බලන්න මේකේ යමක් ගන්න තියෙනවා මේක ස්ටාර්ට් එකේ ඇතරම මේකේ මම සමහරට YouTube community එකටත් මේ වීඩියෝ එක share කරනවා. මොකද මේකේ යමක් ගන්න තියෙනවා නම් ඒක ඇවිල්ලා බලලා සල්ලි risk නොකර මේකේ skill එකක් grow කරලා බලලා මේක කරන් යන්න පුළුවන් ගතියක් තියෙනවා නම් කන්ටිනියු කරන එක පස්සේ කාලීනව ඔයා මේකේ skill එක grow කරන් පස්සේ ඔයාට සල්ලි දාලා උනත් try කරන්න පුළුවන්. නමුත් එතකන් free resources තියෙනවා Tradingview වගේ ඒවා free try කරලා බලන්න පුළුවන්. ඒ නිසා මේ දැනුම අරන් බලන්න මේක මේ බටහිර රටවල මේක බොහෝ දෙනෙක් කරන දෙයක්. බොහෝ දෙනෙක් දැනුම skill එකක් විදිහට grow කරගෙන gedara කරන ව්‍යාපාරයක් විදිහට කරනවා ගොඩක් දෙනා. මේක අපිට අලුත් දෙයක් ගොඩක් දෙනාට අලුත් දෙයක් වුණත් මේක සාමාන්‍ය දෙයක් මේ පැති වලට. ඒ නිසා ඔයත් මේක try කරලා බලන්න. සමහරවිට ඔයත් මේ ලෝකේ ඉන්න දක්ෂතම අති දක්ෂතම day trader කෙනෙක් swing trader කෙනෙක්ද දන්නේ වෙන්න ඉන්න. ඉතින් මේක try නොකර ඒක එහෙමද කියලා දැනගන්නවත් විදිහක් නැහැ. ඒ නිසා try කරලා බලන්න. try කරලා බලපුවම හොඳ අපි හොඳ උදාහරණයක් කියනවා නම් 70 ගණන් වල 80 ගණන් වල ලංකාවේ ක්‍රිකට් ටීම් එකේ දක්ෂතම බිහුනේ කොළඹ විශාල ජනප්‍රිය පාසල් වලින් පමණයි. නමුත් පසු කාලිනව මේ ක්‍රිකට් ගමට යනවත් එක්කම බහුතරයක් ක්‍රීඩකයෝ ගමේ ක්‍රීඩකයෝ බවට පත් වුණා. ජාතික කණ්ඩායම නියෝජනය කරන්නේ මොකද හේතුව එතකන් ඒගොල්ලෝ දැනන් හිටියේ නැහැ. එතකන් ඒ දක්ෂතා මතුවෙන්න අවස්ථාවක් තිබෙන්නේ නැහැ. ඉතින් ඒ වගේ තමයි මේ තාක්ෂණයත් මේකත් introduce වෙන්න adoption එක වෙන්න මේක දැනුම් තේරුම් ගන්න අපිට වඩා දක්ෂයෝ තව ඉස්සරහට බෝ වෙන්න නැත්නම් බිහි වෙන්න ඉඩ තියෙනවා. ඉතින් මේක try නොකර ඒක දැනගන්න විදියක් නැහැ. ඒකයි මම කිව්වේ සල්ලි දාන්න එපා. මේක gamble එකක් තාක්ෂණ ඉගෙන නොගෙන කරොත් ඒ වගේම මතක තියාගන්න මේක highly addictive. මේක ඇබ්බැහි වෙන සුළුයි. ඒ නිසා මේක සූදුවක් කරගන්න එපා. මේක සල්ලි නොදා free Tradingview වගේ platform එකක Yahoo Finance වගේ platform එක free කරලා බලන්න පුළුවන්. ඔයාටත් මේ කියන දේ තේරෙනවද කියලා. ඒ වගේ මගේ YouTube channel එකේ YouTube videos 200 ගණනක් තියෙනවා day trading පමණක්. ඉතින් මේක faster version එක මේක තමයි අන්තිමට කරන්න ඕනේ. කියන්නේ විනාඩි 2 chart එකේ මේ විනාඩි chart එකේ මේකේ කරන්න higher time frames වල විනාඩි 15 පැය 4 chart වල daily chart වල යම් පළපුරුද්දක් grow කරගෙන ඉන්න ඕනේ. ඉතින් ඒ නිසා මේක slow ගමනක්. මේ සමස්තය ගැන අවබෝධයක් ගන්න බලන්න. ඔයාටත් මේක interested නම් කරන්න පුළුවන්. පසු කාලීනව retire වෙනකම්ම retire වෙලා ඉවරුනම් පස්සේ උනත් computer එකකුයි wifi එකකුයි තියෙනවා නම් හිමීට මේ වැඩේ කරගෙන යන්න පුළුවන්. ඉතින් ඒ නිසා try කරලා බලන්න. ඉගෙනගෙන බලන්න. ඔයාට ගැලපෙනවා නම් දිගටම කරන් යන්න පුළුවන්. නැත්නම් drop කරන්න පුළුවන්. interested නම් Patreon එකට සම්බන්ධ වෙන්න පුළුවන්. US stock කියලා trading group එකක් මම create කරලා තිනවා. ඒකට අලුතෙන් සමාජික දේ සම්බන්ධ වෙනවා. ඉතින් ඔයාලට ඉන්ට්‍රස්ට් නම් ඒකට සම්බන්ධ වෙලා බලන්න පුළුවන්. එවනම් මම වීඩියෝ එක හමාර කරනවා. මේක Patreon group එකටමයි කරේ. නමුත් මම මේක YouTube එකෙත් share කරනවා. තවත් අලුත් අයට මේ පණිවිඩය දැනගන්න අවශ්‍ය නිසා. එවනම් හැමෝම අයමත් අලුත් වීඩියෝ එකකට සුබ දවසක්.